ජීවිතේ සාර්ථක කරගන්න පුළුවන් වෙන්නේ නියමිත කාලවකවානුවල අධ්‍යාපනික කඩයිම් ජයගත්තොත්. මේ අධ්‍යාපනික කඩයිම් ජයගන්න නිසි මාර්ගෝපදේශනයක් අවශ්‍යයි. ඒ සඳහා මාවත විවර කරන වැඩසටහන් බොහොමයක් තිබෙනවා. අපි ස්වාධීන රූපවාහිනිය ඔස්සේ මේ සූදානම් වෙන්නේ පහ ශ්‍රේණියේ ශිෂ්‍යත් විභාගයේ ජයගන්න අපේ දුවල පුතාලට මග කියා දෙන්න. අපි අදත් සූදානම් පහ ශ්‍රේණියේ ශිෂ්‍යත් විභාගයට මොන වගේ ප්‍රශ්නද ඊට ලබා දෙන පිළිතුරු කොයි විදිහටද සපයන්න ඕනේ කියන කාරණාවත් විභාගයට අදාළ පොදු උපදෙසුත් ඔබට ලබා දෙන්න. යුගේ ආදරණීය ශිෂ්‍යත් ගුරුවරයා ඒ වගේම ප්‍රවීණ දේශක සරත්ආනන්ද ගුරුතුමා අපිත් එක්ක එකතු වෙනවා. ආයුබෝවන් කියලා පිළිගන්නවා සර්. ආයුබෝවන් අමිල. සර් අපි අද දවසේ මොනවද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ? අමිල මේ අද අපි කතා කරන්නේ දරුවන්ට ඊටාම වැදගත් විභාග විෂයක්. අමිල සිංහල ගණිතය පරිසරය ඉංග්‍රීසි දෙමළ කියන විෂයනොත් ඒ වගේම අර පළවෙනි ප්‍රශ්න පත්‍රයේට එන විභව්‍යතා 14ත් අතරේ ගන්නකොට තනි විෂයක් විදිහට වැඩිම ප්‍රශ්න ප්‍රමාණය ලැබෙන්නේ පරිසරයේ විෂය. පරිසරයේ විෂය නම්ල ප්‍රශ්න 30ක් ලැබෙනවා. එතකොට දරුවා පරිසර තේමා කීපයක් යටතේ මේ සඳහා සූදානම් වෙනවා. දැන් අද දින කීපයකට කලින් අපි පරිසරයේ ප්‍රශ්න පත්‍රයක් ස්වාධීන රූපවාහිනිය මගින් දරුවන් වෙත ලබා දුන්නා. ගිය බදාදා දිනේදීස අපේ වෙබ් අඩවියට මුදා හැරියා www.itn.lk/smart5 කියන වෙබ් අඩවිය ඔස්සේ ඔබට එය බාගත කරගෙන ප්‍රශ්නවලට පිළිතුරු සපයලා ඉන්නවා ඇති කියලා අපි විශ්වාස කරනවා. ඔව් අමල. ඔබ ඔය කියන ප්‍රශ්න පත්‍රයේ තමයි අද දවසේ අපි සාකච්ඡා කරන්නේ. දුවේ පුතේ ඔබට ඔබේ රූපවාහිනිය තිරේ ප්‍රශ්නයක් ඉදිරිපත් වෙනවා. දැන් බලන්න ප්‍රශ්න දියා. සොරබර වැව ඉදි කළේ කවුද කියලා අහනවා. දුල පුතාලා දන්නවා සොරබර වැව ඉදි කරපු කෙනා දුටුගැමුණු රජතුමාගේ හමුදාවේ සිටි කෙනෙක් යෝධෙක්. මහියංගණයේ ප්‍රදේශේ තමයි මේ සොරබර වැව පිහිටලා තියෙන්නේ. එතකොට පුතේ රජුරුවන්ට බුලත් මෙහෙ වඩපු කොටෙම කියනවා නම් රජුරුවන්ට බුලත් පිට ටික සපයලා දුන්නු කෙනා තමයි එයාට ලැබුණු විවේක කාලේ මේ වැව හැදුවේ. කවුද? බුලතා යෝධයා. බුලතා යෝධයා. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. මේ තියෙන්නේ අමිල සරබර වැව. සරබර වැව. ඔව්. අතීතයේ ගමන් බිමන් යන විට ගිමන් හැරීමට භාවිත කළේ. අද නම් අමිල ගමන් බිමන් යනකොට ඕනේ තරම් සුඛෝපභෝගී හෝටල් නවාතැන් පළවල් තියෙනවා. හැබැයි අතීතයේ ගමන් බිමන් යනකොට පාවිච්චි කරපු ස්ථානයක් තියෙනවා. අමිල ඔය ආණ්ඩි හත් දෙනාගේ කැඳහැලිය වගේ කියන ප්‍රස්තාව පිරුලත් ගොඩනැගුණේ ඔය වගේ තැනක් කේන්ද්‍ර කරගෙනනි. එතකොට එහෙනම් භාවිත කළේ තොටුපළ නෙමෙයි, තවලම නෙමෙයි, අම්බලම. අම්බලම තමයි අතීතයේ ගමන් බිමන් යනකොට ගිමන් හැරීමට භාවිත කළේ. දුල පුතාලට මම දැන් අම්බලමකුත් පෙන්වන්නම්. මේ තියෙන්නේ අම්බලම. ශ්‍රේෂ්ඨ පුද්ගලයෙක්, ලංකාවේ ඉපදිච්ච කෙනෙක් නෙමෙයි, නමුත් ලංකාවේ ජීවත් වුණා. සම්මානනීය පුරවැසි භාවයක් පවා ලැබුණා එතුමට. රූපයේ සිටින පුද්ගලයා ලොවට හඳුන්වා දුන්නේ ගුවන් විදුලි යන්ත්‍රයේ නෙමෙයිනේ දුල පුතාලා දන්නවනේ ගුවන් විදුලි යන්ත්‍රයේ සොයාගත්තේ කවුද කියන එක. එතකොට රූපවාහිනිය සොයාගත්ත කෙනත් දන්නවනේ. එහෙනම් ගුවන් විදුලිය රූපවාහිනිය දෙකම වෙන්න බෑනේ අමිල. පණිවුඩ හුවමාරු චන්ද්‍රිකා ක්‍රමය. පණිවිඩ හුවමාරු චන්ද්‍රිකා ක්‍රමය තමයි සොයාගත්තේ. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. දිරණ ද්‍රව්‍ය දමන කසල බඳුනේ වර්ණය වන්නේ. අමිල දැන් වෙනදාට වඩා කසලවලට තැනක් තියෙන බව අපි හඳුනාගෙන තියෙනවනේ. දැන් ඇත්තටම මේ අපේ ලංකාවට තිබිච්ච ලොකු ප්‍රශ්නයක් තමයි යම් යම් කාලවලදී කසල ප්‍රශ්නේ. කසල ගොඩ ගැහෙනවා. එතකොට දැන් මේ කසල සම්පතක්. එතකොට මේ කසල සම්පත සම්පතක් බවට පත් කරගන්න නම් අමිල කසල වර්ග කරලා බැහැර කරන්න ඕනේ. වර්ග කරලා බැහැර කරොත් තමයි පුතේ කසලවල නියම ප්‍රයෝජනේ ලැබෙන්නේ. එහෙනම් දිරණ ද්‍රව්‍ය දමන කසල බඳුනේ වර්ණය වන්නේ කොළ, තැඹිලි, නිල් කියලා අපිට තියෙනවා. දුව පුතා මතක තියාගන්න. දිරණ ද්‍රව්‍ය අපි දාන්න ඕනේ කොළ පැහැති බඳුන් වලට. කොළ පැහැති බඳුන් වලට. මේ තියෙන්නේ මම ඔබට පෙන්නනවා කොළ පැහැති බඳුනක්. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. මෙම සිතියමේ දැක්වෙන ඒ නගරය හා බී ගංගාව වන්නේ. අමිල ගංගාව ගැනත් දැනගන්න ඕනේ, නගරය ගැනත් දැනගන්න ඕනේ. ද
දැන් අපි හිතමු දැන් මහවැලි ගඟ බෑනේ මහවැලි ගඟ මේ පහලින් යන්න විදියක් නැහනේ එහෙනම් පළවෙනි උත්තරේ වෙන්න බෑ අනුරාධපුරයයි මහවැලි ගඟයි ගන්න බෑ නිල්වලා ගඟ කියලා ගන්නත් බෑනේ නිල්වලා ගඟ තියෙන්නේ මේ B ගංගාව ලකුණු කරලා තියෙන ස්ථානය තුල නෙමෙයිනේ එහෙනම් වලවේ ගඟ හැබැයි ඒ නගරය එතකොට කුරුණෑගල බවට පත් වෙනවා පුතාලා හොඳට මතක තියාගන්න රටේ ප්‍රධාන ස්ථාන අමිල දැනගෙන තියෙන ඕන විශේෂයෙන්ම කොළඹ එතකොට වරාය පිහිටි ස්ථාන එතකොට පූජනීය ස්ථාන පිහිටි තැන් මේවා පිළිබඳව දොළ පුතාලට අවබෝධයක් තියෙන්න ඕනේ අමිල හඳ ගැන කතා කරන්නේ පුරාටවක පොහොය දිනට දින 7කට පසු යෙදෙන පොහොය කුමක්ද අමිල නම් ওই පොහොය ගැන හොඳට දන්නවා පුරාටවක පොහොය දිනට දින 7කට පස්සේ දෙන පොහොය පස්වලොස්වක දිනයද අමාවක දිනයද අවාටවක දිනයද කියලා පුතාලගෙන් අහන්නේ පුරාටවක පුතේ සඳේ පිහිටීමේ ප්‍රධාන කඳ හතර දූල පුතාලා දැනගෙන තියෙනවනේ අමාවක පුරාටවක පස්වලොස්වක අවාටවක හඳ ගැන දැනගෙන තියෙනවනේ එහෙනම් මේක අහන්නේ පුතේ පුරා අටවකින් දින 7කට පස්සේ උදා වෙන පොහොය අපි දන්නවා පසලොස්වක තමයි පසලොස්වක තමයි පසලොස්වක යන් ඊළඟ ප්‍රශ්නෙට අමිල හැබැයි මේ හඳ විශාලත්වයෙන් වැඩිව තියෙන්නේ පසලොස්වක දවස නෙමෙයි හඳේ විශාලත්වය වැඩියෙන් පේන්නේ පසලොස්වක දවසට පසු දිනේ ඒකත් දුල පුතාල මතක තියාගන්න ඕනේ අපි යන් ඊළඟ ප්‍රශ්නෙට පැරණි ගෘහස්ත ක්‍රීඩාවක් නොවන්නේ. දැන් මෙතන පැරණි ක්‍රීඩාවයි ගෘහස්ත ක්‍රීඩාවයි දෙකම වෙන්න බෑ. ඒ කියන්නේ මේ ශාලාවක් ඇතුලේ ගෙයක් ඇතුලේ කරන ක්‍රීඩාවක් නෙවෙයි. පංචදැමීම කරන්න පුළුවන්නේ. ඔලිඳ ගැලියත් කරන්න පුළුවන්. හැබැයි පොරපොල් ගැසීම කියලා කියන්නේ ගෘහස්ත ක්‍රීඩාවක් නෙමෙයි. එහෙනම් නොවන්නේ මොකක්ද? පොරපොල් ගැසීම. අමිලා අපි පොරපොල් ගහන ක්‍රීඩාව දරුවන්ට පෙන්නමුද? පෙන්නමු. හොඳයි. හොඳයි. මෙන්න පුතේ පොරපොල් ගැසීම ඔබ දැකලා නැත්නම් බලා ගන්න පොරපොල් ගහනවා පොරපොල් ගහන්නේ මෙහෙමයි පුතේ අපි යන් විරාමයකට ඊට පස්සේ තව ප්‍රශ්න කතා කරමු ආදීන රූපවාහිනියෙන් ස්මාර්ට් 5 වැඩසටහන හරහා අපි පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ ඉලක්ක කරගත්තු ප්‍රශ්න ඒවට පිළිතුරු සපයන්නේ කොහොමද කියන කාරණාව මතක් කරනවා වගේම සමනල දැනුම ආයතනයත් මේ පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයේ ඉලක්ක කරගෙනම අනුමාන ප්‍රශ්න පත්‍ර ඒ වගේම පිළිතුරු සාකච්ඡා කරන පුවත්පත් කට්ටලයක් නිකුත් කරනවා ඒ වගේම තමයි සමනල දැනුම ආයතනයේ ඉංග්‍රීසි ෆොලෝ මී නවින් මාසික සංගරාවක් ඒ වගේම ගණිත ගැටලු මාසික සංගරාවක් වගේම ඊට අනුබද්ධ YouTube පාඩම් මාලාවකුත් ඔබට දිනපතා නරඹන්නට අවස්ථාව උදා කරලා තිබෙනවා. ඒ වගේම තමයි ගුණගරුක දූපුතුන් බිහි කිරීමේ අරමුණෙන් මහාචාර්ය JB දිසානායක සූරීන්ගේ අනුශාසනාවෙන් යුතුව බුදු සුවඳ නමින් පුවත්පතක් මේ සමල දැනුම ආයතනය මගින් නිකුත් කරනවා. එයත් ඔබේ දරුවා වෙනුවෙන් වෙන් කරන්න හැකියාව තිබෙනවා. අපි කතා කරමින්නේ පරිසරයේ විෂය ගැන. ශ්‍රී ලංකාව පිහිටා ඇත්තේ ඉන්දියාවට ශ්‍රී ලංකාව තියෙන ඉන්දියාවට තේරුම් ගන්න ඕනේ එකයි ශ්‍රී ලංකාව තියෙන ඉන්දියාවට කොමන දිශාවෙන්ද උතුරින් දකුණින් බටහිරින් මම පෙන්නන්නම්කෝ කොහොමද තියෙන්නේ කියලා එතකොට බලන්නකෝ අපිට පේනවා මේ පහළ තියෙන ශ්‍රී ලංකාව ඉහළින් තියෙන අපේ රටට වඩා විශාල රට වෙච්ච ඉන්දියාව අපේ සමීප අසල්වැසියා අපි ඉන්නේ එහෙනම් ඉන්දියාවට දකුණින් අපි ඉන්දියාවට දකුණින් අපි යමු ඊළඟ ප්‍රශ්නෙට රාත්‍රී කාලයේ පිපෙන මලක් වන්නේ අමල මේ දරුවන්ට මල් පිපෙන කාලය පිළිබඳව අවබෝධයක් තියෙන්න ඕනේ උදේට පිපෙන මල් මොනවද හවසට පිපෙන මල් මොනවද රෑට පිපෙන මල් මොනවද අවුරුද්ද පුරා මල් පිපෙන්නේ මොනවයිද කාලයකට විතරක් මල් පිපෙන්නේ මොනවයිද කියන අවබෝධය පැලෑටි ගස්වැල් පාඩමත් එක්ක මගේ රත්තරන් තුල පුතාලා ලබාගෙන තියෙන්න ඕනේ රාත්‍රී කාලයේ පිපෙන මලක් වන්නේ කුමුදු තියනවා කෙකටිය තියනවා
කැලණි තිස්ස තියෙනවා. දුවේ පුතේ රාත්‍රී කාලේ පිපෙන කුමුදු මම ඔබට පෙන්වන්නම් කුමුදු. මේ බලන්න කුමුදු මල්. ඔන්න රෑට පිපෙන මල කුමුදු මල. මෙතන තියෙන මල් වලින්. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. මාංශ භක්ෂක සාකේකි. ශාකත් ඉන්නවා මාංශ භක්ෂක. නේද පුතේ? ඔව්. පුතාලා දන්නවා. බාඳුරා දියපර බින්කොඹ කියන උත්තර වලින් ඔබ හිතන්නේ සාක භක්ෂක මාංශ භක්ෂක ශාකේ මොකක්ද? අමිල මේ බලමු අපි දරුවන්ට පෙන්නමු නේද? පුතාලා දන්නවනේ පිළිතුර බාඳුරා කියලා. මේ බලන්නකෝ පුතේ වෙන දේ. දැන් මොකද වෙන්නේ? සතා මෙතනින් පහලට වැටෙනවා. ආයේ සතාට එන්න බෑ. සතාගේ ජීවිතේ කෙලවර වෙනවා. ශාකයේ සතාගෙන් පෝෂණය වෙනවා. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. චුම්බකයක් සහ තවත් ද්‍රව්‍යයක් ඔතන ලද පාර්සලයක් පහත අයුරින් එල්ලා ඇත. අමිල දැන් චුම්බකයේ මේ සෙන් කියලා කියන්නේ. ඔව්. මේ තමයි පාර්සලය. දැන් පාර්සලයේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා අපිට කියලා නැහැ. අපිට කියලා නැහැ. මේ පාර්සලයේ තිබිය හැක්කේ මොනවද කියලා අහන්නේ. අපිට පේනවා පාර්සලය චුම්බකයේ දිහාට යන ගතිය. චුම්බකයේ දිහාට යන බව අපිට ඊතලෙන් පෙන්වනවානේ. එහෙනම් යකඩ කැබැල්ලක්ද පිත්තල කැබැල්ලක්ද රිදී කැබැල්ලක්ද දැන් මෙතන වෙන්නේ දුවේ පුතේ ආකර්ෂණය ආකර්ෂණය එහෙනම් ආකර්ෂණය වෙනවද පිත්තල නැත ආකර්ෂණය වෙනවද රිදී ඒත් නැත එහෙනම් ආකර්ෂණය වෙන්නේ මොකද්ද යකඩ කැබැල්ලක් එහෙනම් පාර්සලයේ තියෙන්නේ යකඩ කැබැල්ලක් තමයි තියෙන්නේ අපි යන් ඊළඟ ප්‍රශ්නෙට අමල මේ දරුවෝ හරිය ආසයි මේ පාඩමට විෂයමාලා උගන්වන ගුරුවරු මේ පාඩම කරනකොට දරුවෝ අර වෙනදට වැඩිය හරි උනන්දුයි විශේෂයෙන්ම පිරිමි ළමයි. පිරිමි ළමයි ආසයි දැන් අමිලත් අමිලටත් මතක ඇති මේ විදුලි පරිපත පරිපත ගැන කරනකොට හරි ආසයි වයර් ගේනවා බල්බ් ගේනවා නේද? ඔව්. විදුලි පරිපතයක් පහත දැක්වේ. එහි ස්විච් එක සඳහා සුදුසු නොවන්නේ. නොවන්නේ. ස්විච් එකට මේ ස්විච් එකට සුදුසු නොවන්නේ. ආය කටුවක් කමක් නැහැනේ පුතේ. විදුලිය ගමන් කරනවනේ ඈ රුපියල් 10 කාසියක් ඒත් ප්‍රශ්නයක් නැහැ ගමන් කරනවනේ හැබැයි ගිනි කූරක් අපිට ස්විච් එක වෙනකොට යොදා ගන්න හැකියාවක් ඇත්තේ නැහැ එහෙනම් සුදුසු නොවන්නේ ගිනි කූර සුදුසු නොවන්නේ ගිනි කූර අපි යමු ඊළඟ එකට පාපැදියක විශාල දැතිරෝදයේ වරක් කරකැවෙන විට කුඩා දැතිරෝදය දැන් අමිල පාපැදිය තියෙනවනේ දැතිරෝද දෙකක් නේද අර පැඩල් එකට සම්බන්ධ කරපු ලොකු දැතිරෝදි තියෙනවා පසුපස රෝදයට එක්ක සම්බන්ධ වෙච්ච කුඩා දැතිරෝදි තියෙනවා දැන් එතකොට අපිට කියනවා පාපැදියේ විශාල දැතිරෝදේ ලොකු එක්කෙනා එක සැරයක් කරකිනකොට පොඩි එක්කෙනාට මොකද වෙන්නේ කියලා වැඩි වාර ගණනක් කරකිනවලු අඩු වාර ගණනක් කරකිනවලු සමාන වාර ගණනක් කරකින කොහොමත් බෑනේ ඈ දැතිරෝදේ පුංචි නිසා පසුපස එක්කෙනා කුඩා අඩු වාර ගණනක් වෙන්නත් බෑනේ එහෙනම් ලොකු එක ලොකුයි එයා එකක් කරගෙනකොට ඊට වඩා වැඩි වාර ගණනක් අනිවාර්යෙන් කුංචි එක කරගෙන. ඔව්. මේ තියෙන්නේ පුතේ ඔබට ඔය කියන දේ. අපි යන් ඊළඟ ප්‍රශ්නෙට. විකල්ප වගා බඳුනක් සැකසීමට වඩාත් සුදුසු පරිසර හිතකාමී ද්‍රව්‍ය වන්නේ. දැන් පුතා මේ විකල්ප බඳුන් ඔයා ගෙවත්ත පාඩමේදී ඉගෙන ගන්නවා. අමිල අපේ දරුවෝ ගෙවත්ත පාඩමේදී විකල්ප බඳුන් ඉගෙන ගන්නවා. දරුවෝ කියනවා පරණ ටයර් එක විකල්ප බඳුනක්. පොල්ලෙලි විකල්ප බඳුනක්. වැහි පීලි කැබැල්ල විකල්ප බඳුනක්. පොහොර උරේ විකල්ප බඳුනක්. දැන් මෙතන කියන්නේ පරිසර හිතකාමි. විකල්ප බඳුනක් වෙන්නත් ඕනේ. හැබැයි ඒක පරිසර හිතකාමි වෙන්නත් ඕනේ. ටයර් පරිසර හිතකාමි කියලා අපිට ගන්න බෑ. වැහි පීලි ඒත් බෑ. හැබැයි පොල්ලෙලි කිසි ප්‍රශ්නයක් නැහැ. පොල්ලෙල්ල දිරලා ඒකත් අපේ පස්ස සරු කරනවා පස්සට කිසිම හානියක් වෙන්නේ නැහැ. එහෙනම් පොල්ලෙලි. පොල්ලෙලි නම් ඉතින් පෙන්වුවේ නැතත් දන්නවා. පෙන්නමු ඒ වුණාට. පොල්ලෙලි. හරි. බීජ පැලවීමට අත්‍යවශ්‍ය නොවන සාධකය වන්නේ. අත්‍යවශ්‍ය නොවන. තෙතමනය, පොහොර, උෂ්ණත්වය. දැන් අමිල තෙතමනේ තියෙන්න ඕනේනි. කඩේ මුං ඇට ගෝණියක් තිබුණාට කඩේ තියෙන මුං ඇට ගෝණිය පැලවෙන්නේ නැහැ. තෙතමනේ නැහැනි. සොදසු උෂ්ණත්වයකුත් තියෙන්න ඕනේනේ නේද? හැබැයි පොහොර අවශ්‍ය නැහැනේ බීජයක් පැලයක් බවට පත් වෙන්න. එහෙනම් අවශ්‍ය නොවන සාධකේ අත්‍යවශ්‍ය නොවන සාධකේ මොකක්ද? පොහොර. එහෙනම් විරාමයක් අරගෙන අපි තවදුරටත් අපේ සාකච්ඡාව
කරගෙන යමු. පරිසරය විඳිමින් පරිසරයට ආදරය කරමින් මේ පරිසරයේ ඇසුරෙන් ප්‍රශ්නවලට පිළිතුරු සපයන්නේ කොහොමද කියන කාරණාව අපි කතා කරමින් ඉන්නේ පහශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයට අදාළ ප්‍රශ්න රැසක් මේ විෂය කේන්ද්‍ර කරගෙන ඔබට ලැබෙනවා ඒ නිසා තමයි සරත්ආනන්ද ගුරුතුමා ඉන් වඩාත් වැදගත් ප්‍රශ්න සහ පිළිතුරු ඔබත් එක්ක මේ විදිහට සාකච්ඡා කරමින් ඉන්නේ ඔව් අමිල මං කියවන අර මල් ගැන ගොඩක් වැදගත් කියලා අමිල පතෝල කාලා තියෙනවනේ පතෝල සලාදයක් විදියට කාලා තියෙනවා ව්‍යංජනයක් විදියට කාලා තියෙනවා නොයෙක් ක්‍රමයකට කාලා තියෙනවා හැබැයි අමිල දැකලා තියෙනවද පතෝල මල් දැකලා තියෙනවනේ ඔව් දැකලා තියෙනවා හරි පතෝල මලේ වර්ණය කුමක්ද කියලා අහනවා දොළ පුතාලා කා වර්ණයේද සුදු වර්ණයේද දම් වර්ණයේද කියලා අහන්නේ පුතේ ඔබ දන්නව පතෝල මල සුදු පාටයි හැබැයි ඔබ දැකලා නැත්නම් මෙන්න බලා ගන්න මම ඔබට පෙන්නනවා මෙන්න ලස්සන මලක් නේද අමිල ඔව් පතෝල මල සුදු වර්ණයක් සහිත මල අපි යමු ඊළඟ ප්‍රශ්නෙට කහ හෝ සුදු ඉරෙන් පාරමාරු වන විට අප මුලින්ම බැලිය යුත්තේ දැන් අපි දන්නවානේ කහ ඉර සුදු ඉර වුණා කියලා පදික මාරුවට යොදලා තිබුණු කහ ඉර දැන් සුදු ඉර දැන් ඉස්සර අපි කිව්වා කහ ඉරෙන් පනින්න පුතේ කියලා දැන් කියන්න වෙන්නේ සුදු ඉරෙන් පනින්න පුතේ කියලා සමහර තැන් වල තාමත් කහ ඉර තියෙනවා කොහොමවත් කමක් නැහැ කහිරෙන් හරි සුදු ඉරෙන් හරි කොටිම කියනවා නම් පදික මාරුවකින් පාර මාරු වෙන පදිකයා මුලින්ම බැලිය යුත්තේ දකුණු පැත්ත වම් පැත්ත වාහන එන පැත්ත අර කවියකුත් තියෙනවානේ දකුණ බලා වම බලන්න නැවත ආයේ ආයෙත් දකුණම බලන්න පාරේ වාහන නැත්නම් ඉක්මනින්ම මාරු වෙන ඔව් ඒක තමයි හරි එහෙනම් ඔන්න මුලින්ම බැලිය යුත්තේ මොන පැත්තද දකුණු පැත්ත දකුණු පැත්ත අපි යමු ඊළඟ ප්‍රශ්නෙට අමිල මේ මාර්ග සංඥාත් වැදගත් වෙනවා පහේ ශිෂ්‍යත්වයට ඉදිරිපත් වෙන දූල පුතාලට දෙවපතේ ඔබ දන්නවා අපි ස්මාර්ට් ෆයිව් තුල කියලා තියෙනවා කහ පැහැති පසුබිමක තියෙනවා නම් යම් සංඥාවක් ඊට අදාළ දේ තියෙන ඉදිරියෙන් නිල් පැහැති පසුබිමක තියෙනවා නම් යම් සංඥාවක් එය තියෙන්නේ එතන එහෙනම් අමිල දැන් මේ තියෙන කහ පැහැති පසුබිමක් නේ එහෙනම් මේ මේට සම්බන්ධ දේ තියෙන ඉදිරියෙන් ඉදිරියෙන් දැන් දුම්රිය එනවා හැබැයි ගේට්ටුවක් ඇත්තේ නැහැ එහෙනම් රියදුරා සැලකිලිමත් වෙන්න ඕනේ මොකක්ද ගේට්ටුව සහිත නෙමෙයි ආරක්ෂා කරන නොමැති දුම්රිය හරස් මාර්ගය ඉදිරියෙන් ආරක්ෂා කර නොමැති වඩාත් සැලකිලිමත් කොහොමත් තමිල ගේට්ටුව තිබුණත් නැතත් දුම්රිය හරස් මාර්ගයකින් ගමන් කරන ඕනෙම කෙනෙක් සැලකිලිමත් වෙන්න ඕනේ මොකද ගේට්ටුව ගැන විශ්වාසය තියන්න හොඳ නෑ 100%. හැබැයි ගේට්ටුව නැත්තම් අපි කොහොමත්ම වැඩි සැලකිල්ලක් දක්වන්නම ඕනේ. හොඳයි. අපි යමු ඊළඟ ප්‍රශ්නෙට. ජල රෝදයේ භාවිතයේදී එහි ජල පීල්ලේ උස වැඩි කළ විට අමිල ජලයේ පාඩමේදී අපේ දරුවෝ ජල රෝදය හදනවා. දැන් ඔය පන්ති කාමරයට ගෙනල්ලා දැන් අවාසනාවකට ඉතින් දැන් සෑහෙන කාලයක් තිස්සේ පන්ති කාමර ක්‍රියාවලිය අඩපණයි. හැබැයි අමිල එක දෙයක් කියන්න ඕනේ. මම දැකලා තියෙනවා අමිල මේ අපේ ගුරුබවතුන්ට ඇත්තරම ගෞරව කරන්න ඕනේ. අපේ ගුරුබවතුන්ට අපේ නමස්කාරය පුද කරන්න ඕනේ. මොකද ඒකට හේතුව ගුරුබවතුන් මේ මාර්ගගත ක්‍රම ඔස්සේ අමිල මේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් පවා කරවනවා. දැන් මම ඔබට උදාහරණයක් කියන්නම්. මම පහුගිය සතියක දැක්කා අපේ රටේ දරුවෝ මේ ඉන්දිකටු රඳවන්නේ මැහොම් ක්‍රමයේ පුහුණු කරවන්න කරන ක්‍රියාකාරකමක්නේ මම එක්තරා අවස්ථාවක දැක්කා ඉන්දිකටු රඳවන ගෙදරින් ඉඳලා හදලා තියෙනවා ඒ අනිවාර්යෙන් එයාගේ ගුරුතුමාගේ ගුරුතුමියගේ උපදෙස් නිසි පරිදි ලැබිච්ච නිසා ඒ නිසා කවුරු කොහොම කිව්වත් මේ විකල්පය එහෙම නැත්නම් මාර්ගගත ක්‍රමය තුලත් ගුරුවරු මේ අදාළ නිලධාරීන් සෑහෙන වැඩ ප්‍රමාණයක් කරනවා මිල හොඳයි ජලරෝදයේ භාවිතයේදී ජලපීල්ලේ උස වැඩි කළ විට ජලපීල්ලේ උස වැඩි කරාම මොකද වෙන්නේ ජලරෝදයේ පෙති කැඩී යනවද ජලරෝදයේ කැරකෙන වේගය අඩු වෙනවද ජලරෝදයේ කැරකෙන වේගය වැඩි වෙනවද දුවේ පුතේ වෙන්නේ ජලරෝදය කැරකෙන වේගය
වැඩි වෙනවා. ජලපීල්ල උස වැඩි කරාම ජලපහරේ උස වැඩි කරනකොට රෝදේ කැරකෙන වේගය වැඩි වෙනවා. කහ වුණ හැඳින්වීමට යෙදෙන තවත් නම කහ වුණ. අතිසාරයද පාචනයද හෙපටයිටිස්ද? දුවේ පුතේ කහ වුණ. අපි හඳුන්වනවා හෙපටයිටිස් කියලා. හෙපටයිටිස් කියලා. අයිස්කට ඉක්මනින්ම දියවීම වළක්වා ගැනීමට නම් දැන් අයිස්කට ඉක්මනටම දියවෙන එක වළක්වා ගන්න නම් රත් කළ යුතුයිලු රිජු ෆෝම් පෙට්ටිවල දැමිය යුතුයිලු උණු ජලයට දැමිය යුතුයිලු. දුවේ පුතේ අයිස්කට ඉක්මනින් දියවීම වළක්වන්න නම් රිජු ෆෝම් පෙට්ටිවලට තමයි දැමිය යුත්තේ. අමිල අපේ කාලය අවසානයි නේද? ඔව් අපිට අද දවසේ ලැබෙන කාල වේලාව මෙච්චරයි. අපි මේ ලැබෙන කාලය උපරිමව ප්‍රයෝජනයටගෙන දුවේ පුතේ ඔබට පහ ශ්‍රේණියේ ශිෂ්‍යත්ව විභාගයට සාර්ථකව මුහුණ දෙන්න අවශ්‍ය දැනුම ළඟා කර දෙනවා. යුගයේ ආදරණීය ශිෂ්‍යත්ව ගුරුවරයා ප්‍රවීණ දේශක සරත් ආනන්ද ගුරුතුමාට අදත් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. අපේ වැඩසටහනේ තවත් වැඩසටහනක් ලබන සතියේදී බලාපොරොත්තු වෙන්න. ඒ වගේම ඊට කලින් ලබන බදාදා වෙද්දී අපේ www.itn.lk/smart5 කියන වෙබ් අඩවියට මුදාහරින ප්‍රශ්න පත්‍රයට පිළිතුරු සපයලා අපිත් එක්ක වැඩසටහනත් එක්ක සහභාගී වෙන්න කියලා ඔබට ආරාධනා කරනවා. ඒ වගේම අපේ පහුගිය වැඩසටහන් සියල්ල ITN ශ්‍රී ලංකා YouTube නාලිකාව ඔස්සේ ඔබට බලන්න පුළුවන්. එහෙනම් සමුගන්නවා ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමි.